හලෝ බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, ඉතින් මොකද වෙන්නේ? ඉතින් යාළුවෝ සෙට් ඉතින් සැපේ ඉන්නේ කියලා ඉතින් මෙන්න මේ චැනල් එක දාන ඉතින් මේ දෙවනි වීඩියෝ එක ඉතින් මේ චැනල් එක මොකද්ද කියලා ඉතින් තමයි ඉතින් කියන්නේ. ඉතින් ඒ කියන්නේ මේක ගේමින් චැනල් එකක්. ඒ කියන්නේ එක ගේම් එකක් නෙමෙයි. ෆ්‍රී ෆයර් නම් ෆ්‍රී ෆයර්, ක්‍රිකට් නම් ක්‍රිකට්, ග්‍රේඩි නම් ග්‍රේඩි. ඒ කියන්නේ මගේ දැනට තියෙන ගේම් තුන පෙන්නන්නම්. ඉතින් බලමු අපි මගේ දැනට තියෙන මොකද්ද ගේම් තුන කියලා. ඉතින් ෂේප් එක ඉතින් ඔන්න ඉතින් ග්‍රේඩි තියෙනවා, ග්‍රේඩි තුන ගන්නවා. ඉතින් ඒකත් ගහන තමයි. ඉතින් ඊට පස්සේ ඔන්න ක්‍රිකට් එක තියෙනවා, මේ චැම්පියන්ස් 2 එක තියෙන්නේ. එතකොට චැම්පියන්ස් 2 එකට ගියා උඹ ඉතින් ළඟදිම වැටේවි. ඉතින් මං හිතන්නේ ක්‍රිකට් වීඩියෝ එකක් වැටේවි. මං හිතන්නේ නෙමෙයි වැටෙන්නේ ක්‍රිකට් වීඩියෝ එක මුලින්ම වැටේවි. නෑ ෆ්‍රී ෆයර් වීඩියෝ එකක් දැම්මා කලින්. ඒකෙත් පොඩ්ඩක් ගේම් ප්ලේ මොකුත් නෙමෙයි, ෆ්‍රී ෆයර් තියෙනවා. ෆ්‍රී ෆයර් එකෙන් ෆ්‍රී ෆයර් වීඩියෝ දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් සුපිරිම චැනල් එකේ කියලා ඉතින් ඔයාලා ඉතින් ආසාවෙන් බලන්න. ඉතින් මේ වගේ ඉතින් සුපිරිම සූරි වැඩ කරන්න ඉතින් මම විතරයි. ඉතින් මේ වගේ සුපිරිම වැඩක් ඉතින් කරනවා. ඉතින් එහෙනම් අපි කැපෙනවා.